යනවා. මල්ලි දෙන්න හිටියේ මල්ලි. හරි දෙන්න විදියට වැඩක් නෑ. මල්ලි. ලකි අයියා. ඉන්න බඩු කෑල්ල ගෙනාවා. ලකි අයියා සල්ලි දෙන්න හිටියේ ලකි අයියා. ලකි අයියා හැටි දන්නේ නැද්ද යකෝ? අනේ ලකි අයියා සල්ලි දෙන්න. ගහන් බලන්න. අනේ ලකි අයියා. සල්ලි නෝ තියෙන්නේ. ඈ? සල්ලි මල්ලි සල්ලි දෙන්න මල්ලි. ගහන් ගෙනාවා මුක් ගැට ගහමු. මල්ලි ඒ යන්න බා මල්ලි. කරාම. අනේ මල්ලි පස්ස මල්ලි. ලකි අයියා. අනේ ලකි අයියා. ලකි අයියා සල්ලි නෝ තියෙන්නේ. අනේ ලකි අයියා. බා මගේ සල්ලි නෝ තියෙන්නේ නේ. සල්ලි දෙනවා ලකි අයියා. එහෙම කරන්න බා ලකි අයියා. දන්නේ නැහැ මං කවුද කියලා? දන්නවා ලකි අයියා. සල්ලි දීපන්. අනේ ලකි අයියා. අඩෝ මේ. ලකි අයියා. උඹ මේ ලකියා ගැටි දන්නේ නැද්ද අඩෝ? ඈ? ලකි අයියා මට දවස් දෙකක් දෙන්න. දවස් දෙකක් නෙවෙයි. අද හවස් විතර මට සල්ලි දෙන්න ඕනේ. අනේ ලකි. හරිද? දීපන් අද හවස් විතර සල්ලි. අනේ ලකි අයියා මොකක් හරි කරලා දෙන්න ලකි අයියා. අනේ බා මල්ලි. දවස් දෙකේ ලයින් එක මූට දීලා ගස් කරලා දෙන්නම් එන. ඈ? මූ ලේලා දාපන්. මල්ලි දියපන් මල්ලි. දවස් දෙකකින් නෙවෙයි අද හවස් විතර සල්ලි දීපන්. හරිද? අනේ ලකි අයියා මොකක් හරි කරලා දෙන්න ලකි අයියා. ඔක ලේලා දාපන්. අද හවස් විතර සල්ලි දුන්නේ නැත්තම් මං බලාගන්න. දැනගන්න ලකියා කවුද කියලා හරිද? හරි ලකි අයියා හරි. ඔක ලේලා දාපන්. මල්ලි අනේ මල්ලි අනේ මල්ලි. හරි හිටන්කෝ. අනේ ලකි අයියා. ආ මේ බඩු අල්ලන් ඇවිල්ලා තියෙන්නේ. ගන්නකන් විතරයි හදිසි නේ, දෙන්න හදිසියක් නෑ. මොකක්ද දැන් අපි මහත්තයා මේකට කරන්නේ? මූ අද හවස් වෙද්දි සල්ලි දෙනවා කියනනේ. අදට යවනවා. අද හවස් වෙද්දි සල්ලි ගෙනල්ලා දුන්නේ නැත්තම් මං කවුද කියලා මං උඹට පෙන්නන්නම්. අනේ ලකි අයියා හවසට නෝනා අද හවසට දෙනවා කොහොමද? උඹ අද තමයි දැනගන්නේ අපේ මහත්තයාගේ හැටි හොඳේ. අනේ නෝනා මං කියන්නේ කියන්නේ නෝනා හවසට සල්ලි දෙනවා. හවසට උඹ අනිවාර්යෙන් සල්ලි ගෙනන් දියන්. හරි නෝනා. මූ කාලා කන්නේ සල්ලි ගන්න දෙනවා. දෙන්න ගාව ණය කොට බලපන්කෝ. ලකි අයියා. ලකි අයියා දැක මා සන්තෝෂයි. ලකි අයියා. චූටි එක වගේ රුපියල් 500ක් ගන්න. රුපියල් 500. තමයි යකෝ. උඹ කසිප්පු බොන්න විතරක් මගෙන් රුපියල් 10,000කට වැඩි කරක් දෙනවා. ඈ? අද අද අවසර දෙනවා. අද හවස් වෙද්දි. අද අවසර දෙනවා. නැත්තම් අද අවසර දෙනවා. ඉස්සෙල්ලා ගාන ටික දුන්නා. ඒක කන්නවද? ඈ? අද අවසර. පලයන් යන්න. රුපියල් 500. කපිල අයියා. ඔයාව තමයි හිරුවා. මම ඔය බොය. බාර ගත්තා කපිල අයියා මට ඕනේ. මොකද්ද? ලකී ලකී ගොලේ ගැව්වෝයි මට. උඹට හැමදාම කවුරු හරි ගහනවා. මොනවා හරි කුණු ගොඩක්ද මං අරන් එන්නේ මේ තියෙන ප්‍රශ්න මදිවට. පොඩි සල්ලි දෙන්න බැරි වුණා ගැව්වම. කපිල අයියා මොකක් හරි ගේමක් දෙන්න ඕන ඔයි. යකෝ බීඩියක් බොන්න සත පහ නෑ මගේ අතෙත් මාත් පාඩුවේ ඉන්නවනේ. උඹත් ඔය තියෙන වැඩක් කරගෙන හොර පොල් ගෙඩියක් කඩාගෙන හරි පාඩුවේ හිටපන්කෝ. ගුටි කාලා ඇහිල්ලා ලැජ්ජ නැතුව කියනවද බං මට මෙහෙම වෙලාම නෑ කියලා. හරි. දැන් උඹට මොකද්ද කරෙන්න ඕනේ කියා? මොකක් හරි ගේමක් දෙන්න ඕනේ කපිල අයියා. යකෝ ලකි අයියට ගේමක් දෙනව නම් ප්ලෑන් කරලා දෙන්න ඕන. නැත්තම් කොහොමද දෙන්නේ ගියහන් ලකි අයියයි ලකි අයියා ගෝලයා මාවත් මරයි තෝවත් මරයි. ඒක තමයි කපිල අයියා ඔයා හොයාගෙන ආවේ. මොකක් හරි කරමු. හරි. පොඩි වැඩක් තියෙනවා. මොකද කපිල අයියා? උඹටත් ගාණක් එනවා මටත් ගාණක් එනවා. මොකද කියන්නේ? කරමුද? කරමු. වරෙන්කෝ. කපිල අයියා ණය දාලා. දෙමු කපිල අයියා වැඩේ. ඒක තමයි කියන්නේ. වරෙන්. දෙන්න ගිහිලා ගේම ගහමු. යමු. යමු. ආ නානා. අහෝ වයිද හිජු. ලකි මහත්තයා. ආ උඹට පොලිය දෙන්න බෑනේ. අඩිය ගහනවා නේ. එන්න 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 එන්න. ආ ෂේ. ඒ ඉතින් ලකි මහත්තයා. උඹට පොලිය දෙන්න බෑ වෙලාවට ඒවා අඩිය ගහනවා නේ. බය නොදීන බය නැත මිනිස්සු. නෑ ලකි මහත්තයා. පయ్య තියෙනවා පయ్య තියෙනවා. තව කුණුහරුප කියන මිනිස්සු. නෑ ලකි මහත්තයා මම මුස්ලිම් මිනිහයානේ. මම මුස්ලිම් මිනිහයා. මේ දවස්වල පස්ස ගෑණිගේ පස්ස එහෙන් ළමයිගේ පස්ස එහෙන්. ගෙවල් වල මිනිස්සුන්ගේ පස්වල වලින් වැඩ නෑ නේ ඔයි. නෑ නෑ පස්ස නෙමෙයි ප්‍රොබ්ලම් තියෙනවා. එහෙම තේරෙන්නේ කියන්න එපා ඒවා. ලකි මහත්තයා. මේ දැන් මගේ ණය සල්ලි දෙන්න නැති කියනවෝ. දෙනවා දෙනවා දවස් දෙකකින් දෙනවා. මං මුස්ලිම් මිනිහයානේ. ගණන් ගන්න එපා. දවස් දෙකෙන් සල්ලි දෙනවා. ලකි මහත්තයා ඔක්කොම පස්සේ අමතක කරලා පොඩි එකක් දාමු. බෑ කන්පු දීලා අර ගනින් ගනින්. ආ මල්ලි එන්න මල්ලි. පොඩි එකක් දාගෙන එන්න. ඉතින් බඩු ලකි මහත්තයා මෙන්න ගඩ. නෑ ලකි අයියා මං මුලින් ගහලා එන්නම්. අනේ මේ මෙන්න මේ දීපන් පලයන් පෙරේ දෙන්න. ආ කොහොමද ලකි මහත්තයා බඩු සුපිරි නේද? ආ දැන් බයිට් තමා ප්‍රශ්නේ. තියන විදියට ගාමු. ආ මල්ලි ගන්න එන්න. යා. ගන්න මල්ලි. උපරේ බඩු මල්ලි ගන්න. මොනවද දුන්නේ ඔයි? ආ සුපිරියේ බඩේ තමයි ලකි මහත්තයා. A few moments later. මේ ලකි මහත්තයා අපි හැමෝම මනුෂ්‍යයන්නේ. අපි සල්ලි මතම නෑ නෑ නරකයි. අපේ මනුෂ්‍යකම හිතේ තියෙන්න ඕන ලකි මහත්තයා. නෑ නෑ මේ නෑ සල්ලි නෑ මනුස්සකම වටින්නේ. ආ ආ මේ. ආ ලකි මහත්තයා. බලන්න බොල ඔය ගාම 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 නෑ මම ගන්න සොපේනේ නම්බරයක්. අලා ඔව්. පయ్యා ආසන්ද බලයි බලයි. ආ දෝ කුණුහරුප සින්දු කියන්නේ එපා ඔය මොනවා කියන්නේ? යා ගා අපි ගාමු ගාමු. ආ ගාමු. පయ్యා ආසන්ද අඳුරු වේලාවෙන් මායෙදෙනිය දෙම වෙසුණා ශෝකේ චාපේ බැලුවා යතරේ යකෙ බින්දා යඬුවා යසුණා පయ్యා චන්දේ. නෑ උඹේ නෑ සල්ලි බං මොකක් හරි කරහන්කො. මොකක් තියාගන්න මගුල්. යා. අපි ගිහින් එන්න. ඇයි ලකි මහත්තයා එහෙනම් අපේ ආයි ජය වේවා පරිස්සමෙන්. ලකි මහත්තයා පරිස්සමෙන්. නෝනා නෝනා නෑ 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 ඇතුළට ගියා. අනේ ඉක්මනට ඉක්මනට බලන්න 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 බලන්න. අනේ මල්ලි ණය අල්ලලා දෙන්න කොහොම හරි. මහත්තයාත් ගෙදර නැති වෙලාවේ මේ නයි මොකට රිංගනවද දන්නේ නෝනා පොලිස් සල්ලි ගේන්න යන්න ඕනේ මං. අනේ පොලිස් සල්ලි ඕනේ නෑ මල්ලි. ණය අල්ලලා දීලා යන්න. හරි නෝනා ණය අල්ලලා දෙන්න. හැබැයි ඕක වැඩේට හරියන්නේ මම නෙමෙයි. සුපිරි චරිතයක් ඉන්නවා නෝනා. නෝනා ගෙට යන්න එපා, ඔහොම ඉන්න මං ගිහිල්ලා එක්කන් එනකන්. ඉක්මනට එක්කන් එන්න මල්ලි, මට නයා කොහොම හරි අල්ලලා දෙන්න. හරි හරි නෝනා. නෝනා මෙන්න මෙයා තමා නයි අල්ලන මෑ. අනේ මල්ලි අර නයා අල්ලලා දෙන්න. කොහෙන් ආපු එකෙක්ද දන්නේ නෑ. නයි ගැන බය වෙන්න එපා. ඇමසන් වනාන්තරේ ඉන්න ඔක්කොම නයි ඇල්ලුවේ මං තමයි. හරි, එක නයෙක් නෑ මේ කොහෙවත් නෑ එක නයෙක්, ඔක්කොම නයි ඇල්ලුවේ. නයි නම් ඉතින් මොනවද ඉතින් ආයේ බඩේ වත් වගේ. ආයි නයි අල්ලලා අනේ අල්ලලා දෙන්න. ඔව් ඇතුළට යන්න. ගිනි පොලිය උඹට ගැහුවා නේද? පොලිය ඉල්ලලා. මුළු ගෙයි තියෙන ඔක්කොම බඩු ටික සුද්ධ කරමු අද. ඈ? නියමයි අයියේ. ආ, ඒක තමයි කියන්නේ. ආ, යමන්. දෙමු අයියේ, දෙමු, දෙමු. යම්. බලන්න කොහොමද අර? මල්ලියේ හරිද ඇල්ලුවද නයා? නයා කියන්නේ මෙන්න නයි දණ්ඩ මෙන්න. ඒකනේ කියන්නේ නයි නම් නයි. ගොඩාක් ස්තුතියි මල්ලියේ. ඒකනේ කියන්නේ නයි. නෝනා මගේ පොලිය. පොලිය ඕනේ නෑ මල්ලියේ. මං මහත්තයාට මොකක් හරි කියන්නම්. හරි. එහෙනම් නෝනා අපි ගියා. A few moments later. කොහොමද කළුවැලි? අයියෝ මහත්තයා ආපු එක හොඳයි. ඇයි? අපේ මේ ගේ ඇතුළට නයෙක් රිංගුවා. මේ ගේ ඇතුළට නයෙක් රිංගුවා? ඔව්. අර සරතුයි නයි අල්ලන මිනිස්සුකුයි ඇවිල්ලා දැන් මේ අල්ලන් ගියා විතරයි. මොන සරත්ද? අර පොලියට ගත්ත සල්ලි ගත්ත සරත්. පොලිය සල්ලි ගත්ත සරත්? ඔව් ඔව්. නයෙක් ඇල්ලුවා? ඔව්. මේ ගේ ඇතුලේ? ඔව්. අයියෝ ස්වාමිනේ, අරුන් නයා නෙවෙයි අල්ලගෙන ගිහිල්ලා තියෙන්නේ. අපේ පොලිස් සල්ලි මුළු ශේෂතම අරන් ගිහිල්ලා. අයියෝ අපි ඉවරයි. මම මේ තවද බානවා. එපා. මේක බානවා. භාගෙ භාගෙ අපි දෙන්න ඕක බෙදාගමු නේ. උඹටත් මේකේ භාගයක් ඕනද? හරි. ඔබ හිටපන්. මං බලන්න. මල්ලි. ඈ? උඹ දන්නවද වැඩක්? මොකද්ද අයියේ? අපි දාගෙන ඉන්නේ ඇත්තම නෑ. නයින්ට බය ඌ දිව්වා. යකෝ ඔක්කොම සල්ලි ටික මගේ දැන්..